ඉතින් දරුවනේ, මේ දැන් මේ විශ්වසුව මැදුරට ඇවිල්ලා ඉන්න මේ අමුත්තා පිළිබඳව මම පොඩි හැඳින්වීමක් කරන්නම්. මේ අමුත්තගේ ට මේගොල්ලන් හොඳට ජීවත් වෙච්ච, මිල මුදල් හොඳට තිබුණු, ඒ වගේම හරි සතුටින් ජීවත් වෙච්ච පවුලක්. ඉතින් මේගොල්ලන් මේ හොඳට ජීවත් වෙන එක ඉවස ගන්න බැරුව අහල පහල මිනිස්සු යම්කිසි විනයක් කළා. ඉතින් ඒ විනය නිසා මේ දරුවයි එයාගේ ස්වාමියයි ගමනක් යනකොට ගියපු බයික් එකේද ගියේ? වීල් එකේ ගියාට පස්සේ වීල් එක ඇක්සිඩන්ට් වෙලා. ඉතින් ගොඩාක් දුරට දුක් විඳ දරුවෙක්. ඉතින් මේ විශ්වසුව මැදුරට ආවට පස්සේ අපි පළමුව මෙයාට මේ කැචස් එකෙන් තමයි ගියේ යන්නේ. ඉතින් අපි පළමු ශාන්ති කර්මයක් කරා. ඉතින් අපිට අද දවසේ තියෙන්නේ මේ දරුවට මේ කරලා තියෙන විනය, මේ දරුවා ගැඟට දීලා තියෙන විනයට දෙහි කපනවා. ඒ විනය කපනවා. ඒක කරන්නේ අපේ ආරූಢ ශක්තීන් වැඩ කරන චාමර වෙද මහත්තයා. ඉතින් අපි බලමු මින් ඉදිරියට මේ මොකද්ද කොහොමද වෙන්නේ, කොයි ආකාරයෙන්ද කෙරෙන්නේ කියලා විස්තර ටිකක් බලමු. සාදු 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 ගුරුවරං ගුරුපත්‍ර කාලී වරං කෛලාස කෛලාස දුර්ගානි වරං යන්ත්‍ර වරං යන්ත්‍ර මන්ත්‍ර වරං ශ්‍රී විෂ්ණු වරං ශ්‍රී විෂ්ණු කන්ද කුමාර වරං සත්පත්නි වරං සත්පත්නි කිනි දෙවල් වරං සෝනි වරං සෝනි වරං කාලි වරං කාලි භද්‍ර කාලි ශ්‍රී කාලි සෝං කාලි ගිනි කාලි මකර කාලි ගිනි කඩවර සෝං කඩවර ලේ කඩවර කඩවර මල් කඩවර තෙල් කඩවර හඳුන් කඩවර ඊරි කඩවර පොකොප කඩවර සැර විනාශන මුල් කඩවර දේ නාම දේවා නම කල්ලාන බන්ධ නමත් වේවා චවත්තත් බන්ධ ඕ වින බන්ධන වින බන්ධන අද වින හූනියා බන්ධන වැල් පැන්නු මිනි පැන්නු භූත පැන්නු අමනුෂ්‍ය විශ්‍රාම දේශේ යරත් රාණ දේශ නම් දේවා කටරාණ දේශ බන්ධන කපා කපා තීන්දුවේ ඕ වින කළ ඇදුරු බන්ධන වින කළ දහන්ති බන්ධන වර දිෂ්ටි වර ඕ යක්ෂයා වර ඕ දිෂ්ටියේ වර ඕ නමෝ දිෂ්ටි දිෂ්ටි දේවයි තමත් රාළ වන්දනා නමත් රාළම් බංග නමත් රාළ බන්ධ බංග ඒස්වා. ඕනං දේසං නම් දේවානම ත්‍රාණ බන්ධං දේසං නම් දේවාන බන්ධං නම් දේවාන බන්ධං ඕ නම යම නම ත්‍රාණ බන්ධ බන්ධං ඒවාන ත්‍රාවාඩ බන්ධ ඕ නම චමානං දේසං නම ත්‍රාණ බන්ධ බන්ධ ඕ වින බන්ධන වින බන්ධන විගලම් බන්ධන බන්ධ ත්‍රිකලක ත්‍රාණේ බන්ධ බන්ධ ඕ විදිෂ්ටි කපා හිර බන්ධන කපා අද වින හූනියම් බන්ධන වැල් පැන්නු ඉරි පැන්නු භුජ රෝටි බන්ධන නීච බන්ධන ඉර ද්‍රායණං ඒස්සා. ඕ නම් දේශනම් දේවානම් ත්‍රාණා බන්ධං දේශනය කතරාඩ බන්ධ ඕම් වේමා නන්ද්‍රාන්ද්‍රේ දේශ ඕම් නමාවය ත්‍රාණා බන්ධ දේශ වර වර නමා කපා කපා ඕම් තීන්දු තීන්දු ඉරි පැන්නු වැන කහලා රොඩි රොඩි බන්ධන නීච බන්ධන කපන් තීන්දු. ඕන් නම් දේශනාම නම ත්‍රයතරාය බන්ධා නමත්‍රායන බන්ධං වානන්ද්‍ර සවත්ති බන්ධා නමත්‍රාණා බන්ධ වයනම් මතවාස වාඩේවා ත්‍රිකල් නමන්දර ඕන් දීසි වාවා වයල ප්‍රාණ මත්‍රාණ වඩ වත්‍රාණ තිස්තු නාරය නා. දැන් මේ දෙහි ගෙඩිය කැපෙනකොට මේ දෙහි ගෙඩියේ තියෙන මේ කැපිච්චි පළු වෙන් වෙලා. හොඳද? ඒ ආකාරයන් තුලින් තමයි මේකේ බන්ධන කැපෙන්නේ කොයි ආකාරයද කියලා බලන්නේ. අපේ සමහර ඇදුරෝ ඉන්නවා මට ඒක කියන්නත් මේ දෙහි ගෙඩියට ඉන්ජෙක්ෂන් කටුවකින් රතු පාට විදලා ඉන්ජෙක්ෂන් මේ දෙහි ගෙඩිය රතු පාට වෙනවා කියලා. දෙහි ගෙඩිය රතු පාට වෙන එකක් නෙමෙයි මේ වෙන බන්ධන වලදී වෙන්නේ. දෙහි ගෙඩිය මේ කැපෙන ඇට ප්‍රමාණයන් තුලින් තමයි අපි මේකේ මේ තියෙන දෝෂ කැපුණාද නැද්ද කියලා බලන්නේ.. ඉතින් මේ තියෙන්නේ මේක පේනවනේ. ඒ ඒ ඒ ආකාරයන් තුලින් තමයි දෝෂ තියෙනවද නැද්ද කියලා බලන්නේ. මෙයාගේ දෝෂ තිබිලා තියෙනවා. කොහොමත් තව මං හිතන්නේ දෙකකට දෙක තුනක් කපන්න වෙනවා. ඒකත් කපන්න. වලට පිටකොන්දට කපලා ඒ ටිකත් අයින් කරලා දාන්න. ඕනම් දේශනාම් නාමකරාං සනාම් විවාසී මන්ත්‍රාමඩමත් තමාඩ සෙමිසල කසනායන බන්ධ ඕම් වින බන්ධරං සම දේවාඩත්‍රයාන බන්ධ ඕම් වින බන්ධන වින බන්ධන දිෂ්ටි බන්ධන කපා කපා තීන්දු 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 නාම ත්‍රේවාල සමාල දේවා තවේ මනසවත්තේ බන්ධ ඕම් නම නම බල බලං ඵලයන් ආකාර විනාශ ඵලයන් විනාශහර ඵලයන් රොඩියාගේ විනාශහර ඵලයන් මේ සරු නාම දේවා නමක්ලා නම් නාමත්‍රාල බන්ධන් කපා තීන්දුන් ඕන දේශමාත වාරි කදලා එල බන්දේ සමාති වාරි කතරා එල බන්දේ වයන මාත්‍රාඩා බන්ද වාසමනන් දේශනම් ඕන ත්‍රාඩේ බන්දා වකලේ තේදනාම ඕම් විනාදාද ඵලයන් ඵලයන් තීන්දුවේ තීන්දුවේ බලබන ත්‍රාඩ බන්දන් හර හර ඵලයන් තීන්දුන්. සියලුම බන්ධන කැපිලා අහවරයි ඈ. මේක පෙන්වන්න. දැක්කා නේද? හරි, මින් ඉදිරියට මෙයාගේ තියෙන බන්ධන වලට මේ හොඳ ප්‍රතිකාරයක් තමයි කරේ..